අරෝමස්. ඉතින් ගම්පොළ අපිට ආඹුලස් හම්බුණු සුපිරිම තැනක්. ඉතින් අපේ ගෙදර කට්ටිය අද ට්‍රිප් එකක් ගිහිල්ලා අඹුලුවක් ගිහිල්ලා වෙන කරුණ දෙමේ. ඉතින් මස්සිනයි අපේ වයිෆ් ගේ නංගි තව යාළුවෝ දෙන්නෙකු ඔන්න ඇවිල්ලා ඉතින් නිට්ටඹුව ඉඳන් ඇවිල්ලා මෙන්න මේ වගේ තැනකට අපිට මෙන්න කන්න සෙට් වුණා. ඉතින් මෙතන විශේෂත්වය කියන්නේ මේක පට්ටම තැනක් ගම්පොළ තියෙන. ඉතින් ඔෆර්ස් වලට මාර බෙනිෆිට් එකක් තියෙන්නේ. අනික දෙන කෑම එක සුපිරියටම ලෝභ නැතුව ලොස් නැතුව පෝෂන් එක පුරවලාම දෙන සුපිරිම තැනක්. අනික මේ ප්‍රොමෝට් කරන්න කියන නෙමෙයි, මොකද මාත් සල්ලි දීලා තමයි කෑවේ. මේ ඉතින් සුපිරි සර්විස් එකක් දෙනවා. හරි ලස්සනයි තැනක්. හරි නිදහසේ ෆැමිලි එකත් එක්ක කන්න පුළුවන්. ඔය ඉන්නේ අපේ සෙට් එක. ඔය ඉන්නේ සෙට් එක නම් ටිකක් ටයර්ඩ් අඹුළුවාවේ බඩ ගාලා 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 ඇවිල්ලා බඩගින්නේ ඉන්නේ. ඉතින් අපි දැම්මා, කට්ටියටම කන්න පුළුවන් හොඳ පෝෂන් එකක් මේ තියෙන්නේ. ඉතින් කොහෙද ලොක්ක වැඩ පටන් ගත්තා. ෆොටෝ එක ගහන්න කලින් ඔන්න ඔය විදිහට චිකන් එක පුරවලා. කොහොමද නේ කට්ටිය? කොහොමද කෑම ළමයි? සිරාවටම අති විශිෂ්ටයි කෑම සුපිරි. නෑ, අපි අන්තිම සෙට් එක. හරි, මෙන්න මේක තමයි අපි දැම්මේ. ඕක තමයි දැම්මේ. ඉතින් මේ බලන්න මේ ඔෆර්ස් ටික පාඩු නෑ ඇත්තටම. හොඳටම දෙනවා. ඩෙලිවරිත් තියෙනවා. ගම්පොළ ගෙලියොය ඕන තැනක. කතා කරන්න මේගොල්ලන්ට ඔය නම්බර්ස් තියෙන විස්තර. පාඩු නෑ ෆැමිලි එකත් එක්ක එන්න කාලා බීලා හොඳට එන්ජොයි වෙන්න. පතාගෙන යන්නත් පුළුවන්, පතාගෙන යන දෙයට. ඉතින් නියමයි අරෝමස්, thank you. ඔයාලගේ සර්විස් එක සහ ෆුඩ් හැමදේම රසයි, සුපිරි පිළිවෙලයි, පිරිසුදුයි. ඔෆර්ස් ටික නම් සුපිරිම තමයි. ඉතින් මෙහෙම ගන්න මං දන්නේ නෑ කොහෙද ගම්පොළ නුවර තියෙන තැනක් මට පෙන්නන්න. මේ විදිහට කවුරුත් දෙන්න අරෝමස්.